අයිබෝන් හැමෝටම ඔන්න අද තරන් ආවා වාහන වලට ගැලපෙන අයිටම් එකක් මේක ලයිට් එකක් මේක සිග්නල් ලයිට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් සයිඩ් මාක ලයිට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් 12 24 දෙකටම වාහන වලද මේක යූස් කරන්න පුළුවන් අපි බලමු මේක කොහොමද පාවිච්චි කරන්නේ කියන්නේ කොහොමද ලයිට් එක ඔන් කරාම කොහොමද තියෙන්නේ කියලා ඔය විදිහට තමයි මේක ඔන් කරාම තියෙන්නේ 12 24 දෙකටම කරන්ට් එක දෙන්න පුළුවන්. ඔයාලටත් මේක ගෙන්න ගන්න ඕන නම් අපේ Facebook page එකට හරි WhatsApp number එකට message එකක් දාන්න මම description එකේ details ටික දාන්නම්.